දෙන්නම් කොහොමද ටර්මිනල් එක පාවිච්චි කරලා ෆෝල්ඩර් එක හදාගන්න. ඒ වගේ මේ ෆෝල්ඩර් එක කොපියක් කර හදාගන්න ඩුප්ලිකේට් එක ඊළඟට කන්ටෙන්ට් එක ඒ කියන්නේ ෆයිල් එකක් කොපි කරගන්න. මුලින් මම යන්න ටර්මිනල් එකට. ටර්මිනල් දැන් මගේ root directories ලිස්ට් එක ගත්ත මම මට යන්න ඕන ඩොකියුමන්ට්ස් කියන ෆෝල්ඩර් එක ඇතුලේ තියෙන එක තමයි කොපි කරගන්න ඕන cd documents. දැන් මම මේක ලිස්ට් එක ගන්න. මේ තියෙන මගේ content ලිස්ට් එක මට කොපි කරගන්න ඕන මේ google services.json කියන ෆයිල් එක. මුලින් cp ඊළඟට ෆයිල් නේම් එක services.json ඊළඟට අලුත් ෆයිල් නේම් එක මම ඒකට දෙන්නම් google1.json. හරි. දැන් එක කොපි වෙලා ඇත්තේ. බලමු. මේ තියෙන අපේ අලුත් ෆයිල් එක. දැන් මට කරන්න ඕන ෆෝල්ඩර් එකක් කොපි කරගන්න. ඊට කලින් අලුත් ෆෝල්ඩර් එකක් හදාගමු. ඒකට පාවිච්චි කරන්නේ mkdir ෆෝල්ඩර් නේම් එක hello. හරි ෆෝල්ඩර් එක හැදුනා. මේ තියෙන. දැන් ඒක ඩුප්ලිකේට් එකක් කර හදාගන්න මෙහෙම. cp ඉරක් r ඊළඟට අදාළ ෆෝල්ඩර් එකේ නම hello ඊළඟට අලුත් ෆෝල්ඩර් එකේ නම ඒ කියන්නේ ඒකේ ඩුප්ලිකේට් එකේ ඉන්න ඕන නම hello1 duplicate. හරි. දැන් බලමු ls. මේ තියෙන අපේ කොපි ෆෝල්ඩර් එක. thank you.